මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ name entity recognition පැත්ත. ඒ කියන්නේ ඒක person කෙනෙක්ද company name එකක්ද ඒ වගේ අඳුනගන්න කරන, ඒ කියන්නේ අඳුනගැනීම කරන ක්ලාස් එක තමයි අද මම හදන්න යන්නේ. හරි. මුලින්ම අපේ දැන් NL process එකේ අපි action names වලට මෙතන දාගන්න ඕනේ. දැන් කලින් එක අපි lemma එක දාගත්තා. ඊට පස්සේ මෙතන දාගන්න ඕනේ දැන් name entity recognition NER කියලා. හරි. ඊට පස්සේ අපිට මෙතන ක්ලාස් එකක් හදන්න පුළුවන්. name entity recognizer class එක. හරි. හරි. ඊට පස්සේ මෙතන අපිට පුළුවන් transferred coin LP එක අරගෙන ඊට කලින් මෙතන හැම එකෙම වගේ main method එක හදාගෙන ඉන්න ඕනේ. public static void main. හරි. transferred coin LP එක transferred NLP ඊට පස්සේ NL processor එක dot get action line. හරි. ඊට පස්සේ string text so දාමු hey I am we both living in the hut. හරි. අපේ ටෙක්ස්ට් එක හරි. ඊට පස්සේ අපි කෝඩ් ඩොකියුමන්ට් එක හදන්න ඕනේ එකේ. මෙතන පාස් කරන්න. හරි. ඊට පස්සේ transferred nlp dot annotate මෙතන කෝඩ් ඩොකියුමන්ට් එක. මේක තමයි ඇත්තටම NLP වල තියෙන ලේසිම විදිය. මොකද හැම එකම එක සමානයි. අර පොඩි පොඩි තැන් වල විතරයි වෙනස්කම් තියෙන්නේ. හරි. ඊට පස්සේ අපි ටෝකනයිසේෂන් එකට යන්න ඕනේ. මෙතන ලිස්ට් එකක් අරගෙන co-label co-labels code document dot tokens. හරි. මෙතන code document එක හරි. ඊට පස්සේ for loop එක රන් වෙනවා. labels string ner get co-annotations named entity tag annotation කියන එක තමයි අපි මෙතන select කරන්න ඕනේ. ඊට පස්සේ dot class ඊට පස්සේ system println co-label dot මෙතන කෙලින්ම අපි මෙතන නම් ඔරිජිනල් ටෙක්ස්ට් එකත් එක්ක print කරන එක හොඳයි. මොකද අපිට බලා ගන්න පුළුවන් ඒකත් එක්කම named entity recognition එක. එතකොට අපිට ඔරිජිනල් ටෙක්ස්ට් එක මෙහෙම ටෙක්ස්ට් එක මෙන්න මේ විදිහට dot original text කියලා ගන්න පුළුවන්. say ner එක හරි. එතන හරි.
රන් කරලා බලමු. හරි. ඔයාලට පේනවා මේ ටික ගානට identify වෙලා තියෙනවා person කෙනෙක්ද කොහොමද කියලා. මෙතන England country කියලා වැටලා තියෙනවා. එතකොට Ron person, Harry person ඒ විදිහට name ඒ කියන්නේ name entity recognition එක වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.